Hi ළමයි, welcome to my YouTube channel. ඉතින් අද මං කියලා දෙන්න යන්නේ කොහොමද අඩු වියදමකින් කැෆේ එකක රසට කැපචීනෝ එකක් ගෙදරදිම හදාගන්නේ කියලා. මේකට අපිට ඕන වෙනවා ෆ්‍රෙෂ් මිල්ක් එකක්, Nescafe packet එකක්, සීනි තේ හැඳි දෙකක්, ෆ්‍රොතර් එකක්, අපිට මික්ස් එක හදාගන්න මග් එකකුයි කිරි දාන්න භාජනයකුයි ඕන වෙනවා. ඊට පස්සේ අපි මේ විදිහට අපේ මග් එක අරගෙන ඒකට නෙස්කැෆේ පැකට් එක දාගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඒකට සීනි තේ හැඳි දෙකක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ඒකට අපි තව වතුර තේ හැඳි දෙකක් දාගන්න. ඊට පස්සේ මේක හොඳට සීනි ටික දිය වෙනකන් අපි මේක හොඳට මික්ස් කරගන්න ඕනේ. ඊළඟට අපි අපේ ෆ්‍රොතර් එක අරගෙන හොඳට මේක මික්ස් කරගන්න ඕනේ. මේ අපේ ලික්විඩ් ෆෝම් එකේ තියෙන බේස් එක තික් බේස් එකක් වෙනකන් අපි මේක ෆ්‍රොත් කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට ගෙදර ෆ්‍රොතර් එකක් නැත්තම් හැන්දක් හරි විස්ක් එකක් හරි ගෑරුප්පුවක් හරි පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ෆ්‍රොතර් එකෙන් ඔයගොල්ලන්ට මේක ඉක්මනට කරගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ අපේ ලික්විඩ් බේස් එක තික් බේස් එකක් විදිහට තියෙනවා. මෙන්න මේ විදිහට ආවහම අපිට ෆ්‍රොත් කරන එක නවත්තලා මේකට කිරි ඇඩ් කරගන්න පුළුවන්. දැන් මම කරන්න යන්නේ මේකට කිරි ඇඩ් කරගන්න එක. ඒකට හොඳට කිරි ටික ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේකට උඩට කොකෝਆ පවුඩර් හරි කොෆි කුඩු හරි දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක බොනකොට ඔයගොල්ලන්ට මේක මික්ස් කරලා දාන්න පුළුවන්. මේක අපිට හොට් මිල්කුත් යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට අයිස් කූල් මිල්කුත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ටේස්ට් එක අනුව කූල් or hot option දෙකෙන් කැමති එකට යන්න පුළුවන්. ඉතින් හරිම ලේසි මේක. ඔයගොල්ලෝ ගෙදරදී try කරලා බලන්න..